ඔන්න අද වීඩියෝ ගැන අපි කතා කරන්න යන්නේ සුපිරිම ස්ටෝරි ටිකක් තියෙන මොබයිල් ගේම්ස් 10ක් ගැන. අපි සාමාන්‍යයෙන් මොබයිල් ගේමින් කිව්වම මතක් වෙන්නේ මොන වගේ ඒවද? PUBG, Free Fire වගේ හැමදාම එකම මැප් එකකට පැනලා වෙඩි තියාගන්න Battle Royals නැත්නම් සල්ලි දාලා කැරක්ටර්ස් ගන්න ඕන pay to win games නේද? හැමදාම මේවා ගහලම දැන් ඔයාට මොබයිල් ගේමින් එපා වෙලත් ඇති. හැබැයි ඔයා දන්නවද ඔයාගේ සාක්කුවේ තියෙන ෆෝන් එකෙන් සෙල්ලම් කරන්න පුළුවන් සමහර හොලිවුඩ් ෆිල්ම්ස් වලටත් වඩා පට්ට ලස්සන ඇඬෙන කතාවක් තියෙන මාස්ටර්පීස් ගේම්ස් ලෝකේ තියෙනවා කියලා. මේවා නිකම්ම ගහලා අමතක කරන ඒවා නෙමෙයි. මේවා ඉවර කරද්දී ඔයාගේ හදවතට මාරම තදින් වදින ඇහැට කඳුලක් වෙන જાතියේ ගේම්ස්. අද වීඩියෝ එකෙන් මම අරන් ආවේ Android සහ iOS device දෙකටම තියෙන reviewers-ලා පවා සුපිරිම review එකක් දීපු ලෝකේ තියෙන හොඳම story driven mobile games 10ක සම්පූර්ණ review එකක්. මේක හැම game එකකම කතාව සහ graphics ගැන හාරලා උස්සලා බලන ultimate deep dive එකක්. ඒ වගේම මතක් කරන්න ඕන අපේ channel එක සහ studio එක upgrade කරගන්න ඔයාලා කැමති නම් description එකේ දාලා තියෙන coffee link එකෙන් මට support කරන්නත් පුළුවන්. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. ලිස්ට් එකේ පළවෙනි එක විදිහට අපි කතා කරන්නේ ගේමිං ලෝකයේ ලොකුම පෙරලියක් කරපු පස්සේ මොබයිල් වලට පෝට් කරපු Brothers A Tale of Two Sons ගැන. මේකේ කතාව යන්නේ සහෝදරයෝ දෙන්නෙක්ගේ වටේ. එයාලගේ අම්මා වතුරේ ගිරිලා මැරෙනවා. දැන් එයාලගේ තාත්තා දරුණු විදිහට අසනීප වෙනවා. මේ තාත්තව බේරගන්න තියෙන එකම ක්‍රමය තමයි Water of Life කියන අద్භූත වතුර හොයාගෙන එන එක. ඉතින් මේ සහෝදරයෝ දෙන්න ඒ වෙනුවෙන් යන පට්ටම දරුණු ඒ වගේම හැංගීම්බර ගමන තමයි මේ ගේම් එකේ තියෙන්නේ. මේ ගේම් එකේ තියෙන පිස්සු හැදෙන මෙකැනික් තමයි සිංගල් ප්ලේයර් කෝප් කියන එක. ඒ කියන්නේ ස්ක්‍රීන් එකේ වම් පැත්තේ තියෙන ජොයිස්ටික් එකෙන් ලොකු සහෝදරයව පාලනය කරන ගමන් දකුණු පැත්තේ තියෙන ජොයිස්ටික් එකෙන් පොඩි සහෝදරයව පාලනය කරන්න පුළුවන්. ඔයාගේ මොලේ දෙපැත්ත එකපාර වැඩ කරන්න ඕන මේකේ තියෙන පසල් විසඳන්න. ලොකු එක්කෙනා ශක්තිමත් හැබැයි පොඩි එක්කෙනාට පුළුවන් පටු තැන් අස්සෙන් රිංගලා යන්න. මේ ගේම් එකේ අවසානය දැක්කම කොච්චර ගල් හදවත් තියෙන කෙනෙක්ට වුණත් අනිවාර්යයෙන්ම ඇඬෙනවා. මේක Android සහ iOS දෙකේම පට්ටම සුපිරියට ඔප්ටිමයිස් කරලා තියෙනවා. ඉතින් දෙවෙනි ගේම් එක තමයි මම වෙනමම වීඩියෝ එකකින් අරන් එන්න ප්ලෑන් කරලා තියෙන Apple Design Award එක පවා දිනපු Old Man Journey කියන ගේම් එක. මේක සම්පූර්ණයෙන්ම අතින් ඇඳපු ලස්සන චිත්‍ර එකතුවක් වගේ ගේම් එකක්. කතාව පටන් ගන්නේ මුහුදු වෙරළක ජීවත් වෙන වයසක තාත්තා කෙනෙක්ට හම්බ වෙන ලියුමකින්. ඒ ලියුම දැක්ක ගමන් එයා බෑග් එකත් අරන් පයින්ම ලොකු ගමනක් යනවා. මුළු ගේම් එක ඇතුළෙම එකම එක වචනයක්වත් එකම එක ඩයලොග් එකක්වත් නැහැ. මේ තාත්තා කඳු කැලෑ මැදින් යද්දි බංකුවල වාඩි වෙලා එයාගේ අතීතය මතක් කරනවා. තරුණ කාලේ එයා සල්ලි සහ හීන පස්සේ ගිහින් Tamanගේ බිරිඳයි දුවයි තනි කරපු හැටි ඒ වගේම එයාට දැන් වෙන පසුතැවීම මේකේ කතාවෙන් පට්ටම ලස්සනට පෙන්නනවා. ගේම් ප්ලේ එක තියෙන්නේ ඔයාගේ ඇඟිල්ලෙන් මේ මැප් එකේ තියෙන කඳු උඩට පල්ලෙහාට ඇදලා කඳු යා කරලා මේ තාත්තට ඉස්සරහට යන්න පාර හදලා දෙන එක. හිත නිවා ගන්න ලස්සන මියුසික් එකක් අහගෙන ප්ලේ කරන්න පුළුවන් සුපිරිම ඕෆ්ලයින් මාස්ටර්පීස් එකක් තමයි මේ ගේම් එක. තුන්වෙනියට අපි යන්නේ That Game Company ස්ටුඩියෝ එකෙන් හදපු ලෝකේ වටේම මිලියන ගණන් මිනිස්සු පිස්සුවෙන් වගේ ප්ලේ කරන Sky Children of the Light ගේම් එකට. ඔයා අර PC එකේ තියෙන Journey ගේම් එක ගැන අහලා තියෙනවා නම් අන්න ඒ වගේම මාරම සාමකාමී ලස්සන අත්දැකීමක් තමයි මේකෙන් ඔයාට ලැබෙන්නේ. මේකේ ඔයා Child of the Light කෙනෙක්. ඔයාගේ රාජකාරිය තමයි අහසින් වැටිලා තියෙන තරු ආයෙත් හොයාගෙන ගිහින් ඒවා අහසේ තියෙන තාරකා මණ්ඩල වලට බාර දෙන එක. මේකේ තියෙන ග්‍රැෆික්ස් සහ වලාකුළු අස්සෙන් පීඹලා යනකොට එන හැඟීම ෆෝන් එකකින් ගන්න පුළුවන් උපරිම එකක්. මේකේ තියෙන සෝෂල් ඇඩ්වෙන්චර් එකක්. ඒ කියන්නේ මැප් එකේ ඇවිදිද්දි ඔයාට ලෝකේ වටේම ඉන්න ඇත්තම ප්ලේයර්ස් ලව හම්බ වෙනවා. එයාලට කතා කරන්න වචන නැහැ. හැබැයි එයාලගේ අත අල්ලගෙන ඉටිපන්දම් පත්තු කරගෙන එකට පියාඹලා ගිහින් මේ ලස්සන කතාව ඉස්සරහට අරන් යන්න පුළුවන්. මේක Android සහ iOS දෙකටම සම්පූර්ණයෙන්ම ෆ්‍රී ගන්න පුළුවන්. හැබැයි ග්‍රැෆික්ස් සුපිරි නිසා ටිකක් හොඳ ෆෝන් එකක් ඕන වෙයි මේක ස්මූත් විදිහට ප්ලේ කරන්න.
හතරවෙනි ගේම් එක තමයි ගොඩක් අය PC සහ කන්සෝල් වල පිස්සුවෙන් වගේ ගහපු Life is Strange එකේ නිල මොබයිල් පෝට් එක. ස්ක්වයර් එනික්ස්ලා මේ ලොකු ගේම් එක සම්පූර්ණයෙන්ම ඔයාගේ සාක්කුවේ තියෙන පොඩි ෆෝන් එකට ගෙනල්ලා තියෙනවා කිසිම අඩුපාඩුවක් නැතුව. කතාව යන්නේ මැක්ස් ක්ලෝෆීල්ඩ් කියන ෆොටෝග්‍රැෆි ඉගෙන ගන්න කෙල්ලෙක් වටේ. එයා දවසක් දකිනවා එයාගේ පරණම යාළුවා වෙන කෝල්ට කවුරු හරි වෙඩි තියනවා. ඒ වෙලාවේ ඇතිවෙන තැතිගැන්ම නිසා මැක්ස් දැනගන්නවා එයාට කාලය ආපස්සට හරවන්න පුළුවන් අద్භූත බලයක් තියෙනවා කියලා. මේ ගේම් එක සම්පූර්ණයෙන්ම choice based. ඒ කියන්නේ ගේම් එකේ හැම වෙලේම ඔයාට තීරණයක් ගන්න දෙනවා. ඔයා ගන්න හැම පොඩි තීරණයකින්ම මුළු ගේම් එකේම අනාගතය සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. කතාව පට්ටම ගැඹුරුයි. පාසල් ජීවිතේ ප්‍රශ්න, යාළුකම, ඒ වගේම ආදරය ගැන යන මේ කතාව කොටස් 5කට තමයි එන්නේ. පළවෙනි එපිසෝඩ් එක සම්පූර්ණයෙන්ම ෆ්‍රී ප්ලේ කරන්න පුළුවන්. Android සහ iOS දෙකෙන්ම මේක හොඳටම සපෝට්. පස්වෙනියට අපි යමු ටිකක් අඳුරු හැබැයි මාරම ඇට්මොස්ෆියර් එකක් තියෙන ලෝකයකට. ඒ තමයි Play Dead Studio එකේ Limbo. මේ ගේම් එකේ තියෙන්නේ කළු සහ සුදු පාටවල් විතරයි. කිසිම බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් නැහැ. ඇහෙන්නේ ඔයා ඇවිදින සද්දෙයි පරිසරයේ තියෙන බියකරු සද්දයි විතරයි. අපි ප්ලේ කරන්නේ තමන්ගේ නැති වුණු සහෝදරියව හොයාගෙන ලිම්බෝ කියන අద్භූත සහ භයානක කැලෑව මැදින් යන පොඩි පිරිමි ළමයෙක් විදිහට. මේ ලෝකෙ හැමතැනම තියෙන්නේ දරුණු මරවුගුල්. දැවැන්ත මකුළුවෝ ඔයාව මරන්න පන්නන අමුතු මිනිස්සු මේ හැමෝගෙන්ම බේරිලා ෆිසික්ස් බේස්ඩ් පසල් විසඳගෙන ඉස්සරහට යන්න ඕනේ. මේ ගේම් එකේ කතාව මෙන්න මේකයි කියලා වචනෙන් කොහෙවත් ලියලා නැහැ. ඔයා ගේම් එක ප්ලේ කරලා ඉවර වෙද්දි පරිසරයේ දකින දේවල් අනුව කතාව ඔයාමයි තේරුම් ගන්න ඕනේ. 2GB RAM තියෙන පරණ ෆෝන් එකක වුණත් කිසිම ලැග් එකක් නැතුව බටර් වගේ ප්ලේ කරන්න පුළුවන් සුපිරිම ඕෆ්ලයින් පසල් ප්ලැට්ෆෝර්ම එකක් තමයි මේ ගේම් එක. හයවෙනි එක මෑතකදී ඒ කියන්නේ පහුගිය කාලේ මොබයිල් වලට ආපු ලොකුම පෝට් එකක් වන Little Nightmares. Bandai Namco පබ්ලිෂ් කරපු මේ ගේම් එක මොබයිල් වලට පෝට් කරේ ප්ලේඩිජියා සමාගමෙන් සුපිරිම විදිහට. මේකේ අපේ කැරක්ටර් එක තමයි කහපාට වැහි කබායක් ඇඳගත්තු 6 කියන පොඩි කෙල්ල. එයා හිර වෙලා ඉන්නේ The Move කියන දැවැන්ත අద్භූත නැවක් ඇතුලේ. මේ නැවේ ඉන්න සේරම මිනිස්සු මාරම විකෘති සහ බඩගෙන ඉන්න රාක්ෂයෝ වගේ අය. ඔයාට තියෙන්නේ මේ 6ව ඒ දරුණු මිනිසුන්ගෙන් බේරගෙන හැංගිලා පසල් විසඳගෙන මේ නැවෙන් පැනලා යන්න උදව් කරන්න. මේකේ තියෙන සවුන්ඩ් ඩිසයින් එක සහ කැමරා ඇන්ගල්ස් නිසා ෆෝන් එකෙන් සෙල්ලම් කරද්දිත් ඇඟ කිලිපොලා යන බයක් සහ ත්‍රිල් එක උපරිමයෙන් දැනෙනවා. ගේම් එකේ අවසාන ට්විස්ට් එක දැක්කම ඔයා සතියක් විතර ඒ ගැන හිත ඉඳී. Android සහ iOS දෙකේම තියෙන සුපිරිම ප්‍රීමියම් ගේම් එකක් තමයි මේ Little Nightmares කියන ගේම් එක. හත්වෙනියට තියෙන්නේ මොබයිල් ගේමිං ලෝකේ කලා කෘතියක් විදිහට සලකන Monument Valley. ඔයා පීඩණයෙන් ඉන්න වෙලාවක මේක ප්ලේ කරොත් ඔයාගේ හිත සම්පූර්ණයෙන්ම නිවලම දාන්න මේකට පුළුවන්. කතාව යන්නේ ඊඩා කියන නිහඬ කුමාරිකාව වගේම එයා කරපු වැරැද්දකට සමාව ගන්න ස්කෑඩ් ජියෝමෙට්‍රි තියෙන පරණ මාලිගාවල් මැදින් යන ගමනක් ගැන. මේ ගේම් එකේ තියෙන පසල් හදලා තියෙන්නේ ඔප්ටිකල් ඉලූෂන් නැත්තම් අපේ ඇස් රවටන විදිහට. ඔයා මාලිගාවේ එක කෑල්ලක් කරකවද්දි ඇත්ත ලෝකෙ එකතු වෙන්න බැරි පාරවල් දෙකක් එකතු වෙනවා. හරියට MC Escher චිත්‍ර වගේ. මේකේ තියෙන කලර් පැලට් සහ නිස්කලංක සවුන්ඩ් මාරම ලස්සනයි. කතාව සරලයි. හැබැයි ඒක දෙන හැඟීම මාරම ගැඹුරුයි. ඕනම low end ෆෝන් එකක ප්ලේ කරන්න පුළුවන් සුපිරිම ඕෆ්ලයින් පසල් ගේම් එකක් තමයි මේක. අටවෙනි ගේම් එක තමයි මමත් ගොඩක් කැමති මාරම ආදරය කරන Devolver Digital ලගෙනාපු Gris. මේ ගේම් එක ප්ලේ කරනවා කියන්නේ හරියට ජීවමාන වෝටර් කලර් චිත්‍රයක් ඇතුලේ ඇවිදිනවා වගේ වැඩක්. කතාව යන්නේ තමන්ගේ ජීවිතේ සිද්ධ වුණු ලොකුම ඛේදවාචකයක් නිසා තමන්ගේම ලෝකෙක අතරමං වුණු ග්‍රිස් කියන කෙල්ල ගැන. ගේම් එක පටන් ගද්දි මුළු ලෝකෙම තියෙන්නේ අලු පාටින්. කිසිම පාටක් නැහැ. ඔයා ගේම් එකේ ඉස්සරහට ගිහින් පසල් විසඳලා ග්‍රිස්ගේ හිත සුවපත් කරන්න මුළු ලෝකයටම එකින් එක පාටවල් එකතු වෙන්න ගන්නවා.
මුලින්ම රතු පාට එනවා, පස්සේ කොළ පාට, ඊට පස්සේ නිල් පාට. මේ පාටවල් එන විදිහෙන් පෙන්වන්නේ මිනිස්සෙක් Tamanගේ දුකෙන් ටිකෙන් ටික මිදෙන හැටි. මේකෙත් කිසිම වචනයක් නැහැ. හැබැයි මේකේ තියෙන සින්දු සහ හැඟීම්බර ආර්ට් ස්ටයිල් එක නිසා ඔයා ගේම් එක ඉවර වෙද්දි අනිවාර්යයෙන්ම හැඟීම්බර වෙනවා. Android සහ iOS දෙකේම මේ මාස්ටර්පීස් එක වැඩ කරනවා. නවවෙනි එක තමයි ඔයා අර ජපන් ඇනිමේ ෆිල්ම්ස් බලන්න ආස කෙනෙක් නම් පිස්සු වැටෙන ගේම් එකක් වන Forgotten Annie. මේක 2D cinematic adventure එකක්. මේක ප්ලේ කරද්දි ඔයාට හිතෙන්නේ ඔයා ගේම් එකක් ගහනවා වගේ නෙමෙයි, ලස්සන ඇනිමේෂන් ෆිල්ම් එකක් කන්ට්‍රෝල් කරනවා වගේ කියලා. කතාව යන්නේ Forgotten Land කියන අමුතු ලෝකෙක. ඇත්ත ලෝකෙ මිනිස්සුන්ට අමතක වෙන බඩු, ඒ කියන්නේ පරණ සෙල්ලම් බඩු, පරණ මේස් කුට්ටම් වගේ දේවල් පණ ඇවිත් ජීවත් වෙන්නේ මෙන්න මේ ලෝකේ. අපේ කැරක්ටර් එක තමයි ඇනි. එයා තමයි මේ ලෝකේ නීතිය රකින්නේ. මේ ලෝකේ තියෙන බාණ්ඩ කැරලි ගහන්න ගන්නවා. ඉතින් ඇනීට සිද්ධ වෙනවා ඒව පාලනය කරන්න. ඒ වගේම ඇත්ත ලෝකයට ආපහු යන්න පාර හදා ගන්න. මේකෙත් ඔයා ගන්න තීරණ අනුව මිනිසුන්ගේ ජීවිත වෙනස් වෙනවා. කතාව පට්ටම ලස්සනයි වගේම වොයිස් ඇක්ටිං පවා කන්සෝල් මට්ටමටම තියෙනවා. Android සහ iOS දෙකේම මේ ගේම් එක හොඳටම සපෝට්. අපේ ලිස්ට් එකේ අන්තිම, ඒ කියන්නේ 10 වෙනි ගේම් එක තමයි මෑත කාලේ ආපු විනෝදාත්මකම සහ ලස්සනම කාටුන් ඇඩ්වෙන්චර් එකක් වන Lost in Play. ඔයාට Gravity Falls වගේ කාටුන් බලන්න ආස නම් මේක තමයි ඔයාට ගැළපෙනම ගේම් එක. කතාව යන්නේ සහෝදරයෙකුයි සහෝදරියකුයි වටේ. එයාලා හවස් වරුවේ ගෙදර ඉස්සරහා සෙල්ලම් කරද්දි එයාලගේ ළමා කාලයේ තියෙන මනං කල්පිත ලෝකයේ ඇතුලේ අතරමං වෙනවා. ඉතින් එයාලට තියෙන්නේ රෑ වෙන්න කලින් ආපහු තමන්ගේ ගෙදරට යන්න පාර හොයාගන්න එක. මේ ගමනේදී එයාලට හම්බ වෙන්නේ පට්ටම අමුතු කැරක්ටර්ස්. අන්තියන ගෙම්බෝ, පියාඹන සත්තු, පාතාලේ ඉන්න ගොබ්ලින්ස්ලා. මේ හැමෝම එක එක ජාතිය පොයින්ට් ඇන්ඩ් ක්ලික් මිනි පසල්ස් විසඳන්න තියෙන්නේ. මේ ගේම් එකේ තියෙන අහිංසක බව සහ ලස්සන නිසා ප්ලේ කරද්දි ඔයාගේ මුළු දවසේම මහන්සිය නැති වෙලා මූණට හිනාවක් එන එක නම් ෂුවර්. Android සහ iOS දෙකේම මේක ප්ලේ කරන්නත් පුළුවන්. ඉතින් දැක්ක නේද, ගේම් එකක් කිව්වම නිකම්ම වෙඩි තියාගන්න එක විතරක් නෙමෙයි. මේ වගේ අපේ හදවතනම කතා කරන කලාවක් මොබයිල් ෆෝන් ඇතුළෙත් තියෙනවා. මේ ලිස්ට් එකේ තියෙන ගේම්ස් 10න් ඔයා දැනටමත් ප්ලේ කරලා තියෙන නැත්නම් අදම ඩවුන්ලෝඩ් කරන්න හිතන් ඉන්න ගේම් එක මොකක්ද කියලා පහලින් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. හැම ගේම් එකකම ඩවුන්ලෝඩ් ලින්ක්ස් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වගේම අපේ channel එක සහ ස්ටුඩියෝ එක අප්ඩේට් කරගන්න ඔයාලා සපෝට් එකක් දෙන්න කැමති නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන Ko-fi link එකෙන් මට සපෝට් කරන්නත් පුළුවන්. වීඩියෝ එක වටිනවා නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. දිගටම මේ වගේ සුපිරිම ගේමින් සහ ටෙක් කන්ටෙන්ට් බලන්න Who's Mr. J channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බෙමු. පරිස්සමෙන් play කරන්න. ජය වේවා. Happy gaming.